Hi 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 guys. Welcome to Nithila YT. ඉතින් මචං දෙයියනේ කියලා මචං ගේම් එකට ඇද්දි මචං ඇවිල්ලා තිබ්බ බං සුපිරිම සුපිරි පට්ට වදිරි පිස්සු පීකුද මචං සුපිරිම සුපිරි ඇනිමේෂන් එකක් හරිද? ඉතින් ඒ ඇනිමේෂන් එකට ඔය ට්‍රික් තියනවා නම් මං නම් ට්‍රික් දාලා කරලා කරව ගන්න තමයි යන්නේ. ඉතින් ජෙම් තියෙන්නේ බොයිස් චූටිම චූටි ප්‍රමාණයක් ජෙම් තියෙන්නේ 200 හරිද? ටොප් අප් වෙන්න තමයි බොයිස් ජෙම් 100ක් දාලා අනිත් ජෙම් 100ක් ගත්තේ. ටොප් වෙන්න තියෙන ජෙම් 100ක්. ඉතින් අපි ජෙම් 200ට ඉතින් ස්පින් කරලා බලමු ට්‍රික් එකක් එහෙම දාමු. ඉතින් අපි යන්නේ ස්පින් කරලා බලමු. කැරක්ටර් එක එහෙම පොඩ්ඩක් වෙනස් කරලා තියෙන ට්‍රික් ඔක්කොම ටික දාන්න ඕන මචං. මොකද ජෙම් 200යි තියෙන්නේ හරිද? ඒ වගේම ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු. ඉතින් වැඩි ප්ලේ කරන්න නැති කැරක්ටර් එකක් දාලා මචං සෙටින් වලට ගිහිල්ලා ක්ලියර් මචං තුන් පාරක් දෙන්න ඕන හරිද? ක්ලියර් මචං තුන් පාරක් දෙන්න ඕන හරිද? ඊට පස්සේ මචං ක්ලියර් තුන් පාරක් දීලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන හරිද? එතකොට තමයි එන්නේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන හරිද? ඊට පස්සේ මචං ගෝල්ඩ් රොයල් එක පැත්තට ගිහිල්ලා ෆ්‍රී ස්පින් එක දෙන්න ඕන හරිද? ෆ්‍රී ස්පින් එක දීලා මචං තව ස්පින් හතරක් දෙන්න ඕන හරිද? 2යි 3යි 4යි තව එක ස්පින් එකක් දුන්නාම මචං හරි හරිද? ඔන්න මචං ට්‍රික් එක හරිද? ඉතින් දැන් මචං ගිහිල්ලා ඉවෙන්ට් එකට ගිහිල්ලා ඔය ඇනිමේෂන් එක පොඩ්ඩක් ටච් කර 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 ඉඳලා මචං ස්පින් එක බොයිස් දෙන්න ඕන හරිද? ජෙම් 4 ස්පින් එක දෙන්න ඕන හරිද? එතකොට මචං පොතේ හැටියට එනවා මචං අන්න ඕක. මේ පොතේ හැටියට මචං ඔන්න ඔය පිස්ටල් එක එනවා හරිද? පොතේ තියෙන පිස්ටල් එක එනවා කියලා. ඉතින් පිස්ටල් එක ආවා මචං හරිද? ඊට පස්සේ ඔය කොහෙටදෝ ගියා ඔයාලත් එතනට යන්න. මං දන්නේ නෑ ඔය නිකන් ටච් වුණේ. ඊට පස්සේ මචං ආයෙ ඔබන්න හරිද? ආයෙ ඔබලා මචං ඒ පිම්මටම දෙන්න ජෙම් 9 ස්පින් එක මචං. බලන්නකො ඉතින් ඔතනදී වෙන වැඩේ මචං. බලන්නකො සර්ප්‍රයිස් වෙනවා ඔයාලා. දැක්කනේ පිස්ටල් එකනේ කලින් ආවේ. ඊට පස්සේ එහා පැත්තේ තියෙන එක තමයි මචං දැන් හැදුනේ හරිද? ඊට පස්සේ දැන් මං බැලුවා වැඩේ හරියන්නේ නෑ. ගියා මචං ආයෙ කැරක්ටර් එක මාරු කරන්න හරිද? මොකද මචං වැඩේ හරියන්නේ නෑ හරිද? ඊට පස්සේ මචං දැන් දාගත්ත මචං බෝයි කෙනෙක් හරිද? ආ ඉතින් කෙල්ලන්ට සැලැන්ඩර් වෙන්න හොඳ නෑනේ. ඔන්න දාගත්ත මචං කොල්ලෙක්ව හරිද? කොළු කාරයෙක්ව නෙමෙයි කොල්ලෙක්. හරිද? ඉතින් ඌ දාගලා මචං ආයේ ක්ලියර් දීලා ආයේ ලක් රොයල් එකට නෙමෙයි මචං ඔය තියෙන ක්ලේම් කරන්න තියෙන හැම අස්ස මුල්ලක් නෑරම තියෙන ෆ්‍රී දෙන හැම එකම මචං ක්ලේම් කරා හරිද? ඔය බූයා පාස් එකේ දෙන බැජ් EXP අනම් මනම් මචං ඔක්කොම ක්ලේම් කරා. ඔය ස්ටෝර් එකටත් ගිහිල්ලා අර ෆ්‍රී දෙන ඩේලි බොක්ස් එකත් මචං ක්ලේම් කරා. ගෝල්ඩ් හම්බුණා කමක් නෑ ගෝල්ඩ් හරි වටිනවා හරිද? ඔතන ඩයමන්ඩ් දෙකක් හරි දුන්නා නම් මං කියන්නේ ගරීනාට පව් සිද්ධ වෙනවද නෑ නේ මචං. ඊට පස්සේ මචං ගෝල්ඩ් ඔහොම ස්පින් කරන්න ඕන හරිද? ගෝල්ඩ් රොයල් මචං දෙකක් ස්පින් කරාම හොඳටම ඇති හරිද? ඊට පස්සේ මචං ඔන්න ට්‍රික් එක දැන් තමයි වැඩ කරන්නේ හරිද? 39 ස්පින් එකක් දෙන්න මචං. ඊට පස්සෙත් එනවා මචං ඔන්න ඔය විදිහට දෙකේ කෑල්ලක්. අන්න ඒකයි ට්‍රික් එක හරිද? ඊට පස්සේ මචං ඔහොම අපේ ලාස්ට් ස්පින් එක ඉතින් ඔතනින් එහාට ස්පින් දෙන්න බෑ මට ජෙම්ස් නෑනේ. ඒක නිසා ආයෙ ටච් කරලා ඔන්න මචං 69 ස්පින් එක දුන්නා මචං. ඔන්න බලගන්න ඇනිමේෂන් එක වැදුන මේක වැදුන මේක වැදුන වැදුන මේක. හරි ඉතින් ඕගොල්ලන්ට බලාගන්න පුළුවන් ට්‍රික් එක වැඩ කියන්නේ මචං හරිද? යට තියෙන හතරම එක පෙළට ඇවිල්ලා තියෙනවා කියද්දි ට්‍රික් එක මචං මට සිරි ට්‍රික් නම් ට්‍රික් හරිද? මේවා ඉතින් ආයෙ ඉතින් මගෙන් විතරයි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉන්න බං. අපි 1K ගහමු. ඉතින් මචං ප්‍රොක්සි වීඩියෝත් මචං අද හෙටම රිලීස් වෙනවා හරිද? අද හෙටම රිලීස් වෙනවා YouTube එකෙන් මචං ඒ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න දෙන්නේ නෑ. මොකක්ද දන්නේ නෑ හේතුව. ඉතින් අනිවාර්යෙන්ම ඒක අනිවාර්යෙන් මං ඔයාලට මොන හරි කරලා කියනවා ඉතින් ප්‍රොක්සි වීඩියෝ එක අලුත් අප්ඩේට් එකට. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මචං. ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න. එතකොට මං ප්‍රොක්සි වීඩියෝ එක දාපු ගමන් මචං ඔයාලට නොටිෆිකේෂන් එක බලන්න පුළුවන්. එහා පැත්තෙන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක ඕල් ක්ලික් කරලා තිබ්බොත්. එහෙනම් ඉතින් මං අදට ගිහිල්ලා එන්න. ඉතින් ආයෙ ඉතින් ප්‍රොක්සි වීඩියෝ එකෙන් හම්බ වුණේ බොයිස්. මම ගිහිල්ලා එන්න ඉතින්. ආයෙ ඉතින් ඔය වීඩියෝ එකෙන් හමු වෙනකන් කට්ටිය පරිස්සමෙන් ඉඳපල්ලා. ගිහිල්ලා එන්න ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු. එහෙනම් කොල්ලෝ අපි ගියා. බයි බයි සෙට් එකටම.